තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා මාලිමා ලයිෆ් හැක්ස් මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතෙන් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ටත් channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔන්න අද නම් මම පොඩ්ඩක් ඇවිදින්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම ඇවිල්ලා ඉන්නේ බත්තර මුල්ල දියත පරිශ්‍රයට. මම දැන් මේ ඉන්නේ අපේ පාර්ලිමේන්තුව ළඟින් ගලා බහින දියවන්නා ඔය සමීපයේ. පහළින් මට පේනවා දියකාවෙක් ලස්සනට පීනගෙන යනවා. ඉතින් ඈතින් පේනවා දියත උයන පරිශ්‍රය. මං චුට්ටක් ඉස්සරහට යනවා. ඔන්න අපි හිමීට ඇවිදගෙන ආවේ ඩෙන්ඩික තලප්පකට්ටියකට. ඉතින් බිරියානි නම් ලංකාවේ තලප්පකට්ටි තමයි. ඔන්න තලප්පකට්ටියක ඇතුළට එනකොටම තියෙන සුන්දරම දර්ශනයක් තමයි මේක. මේක හදපු පිළිමය. හරිම ලස්සනයි මෙතන. ඉතින් මෙතන ඉන්න කාර්ය මණ්ඩලය හරිම සුහදශීලී. එන හැමෝම හරිම ආදරෙන් පිළිගන්නවා. इसका नाम है थाली ये वाइट राइस सेमेगे डेजर्ट से सेमेगे कॉर्न सेमेगे पिकल सर दिस कारकोल with South Indian style. Yes. This mutton gravy sir. This vegetarian sir. This salsa. So this Korea, this South Indian style sir. This chicken gravy sir. This paratha and chicken 260 and this. Your names? This one sir. Thank you. Sir. මේ තියෙන්නේ තලප්පකට්ටියගේ chicken biryani එක. මේක තමයි ඒගොල්ලන්ගේ රසම් ප්‍රොඩක්ට් එක. ඉතින් මේ තියෙන්නේ ඒගොල්ලෝ මුලින් ඉඳලා ආව ගමන් මග පින්තූර වලින් හරි ලස්සනට මෙතන පැහැදිලි කරලා තියෙනවා. ඉන්දියාවෙන් පුංචියට පටන් අරගෙන අද වෙනකොට ලෝක පුරා ව්‍යාප්ත වෙන්න මේගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මම මේ රස බලන්නේ ඉස්සෙල්ලා අපිට පැහැදිලි කරලා දීපු මීල් එක. මේ මීල් එක රුපියල් 900යි වෙන්නේ. ඇත්තටම මම බඩගින්න ගියේ. හැබැයි දෙන්නෙක්ට මේක කන්න පුළුවන්. මම මේ හැම එකෙම ඉස්සෙල්ලා චුට්ට දාගෙන වෙනම රස වින්දා. හවස පොඩ්ඩක් විහාර මහදේවි පාක් එකේ ඇවිදින්න ආවා. මේ තියෙන චිල්ඩ්‍රන් සයිඩ් එක. ඉතින් ඈතින් කෝච්චියක් යනවා පේනවා. ඉතින් මොහොර දවසේ හවස් වරුවක හිමීට ගෙදර අයත් එක්ක කොළඹවට ඉන්න කෙනෙක් නම් ඇවිදින්න එන්න. දැන් රෑ වෙලා අපි යන්න හදන්නේ. මම වලට පෙන්වන්නේ නිලුකුරුන් ලස්සන දර්ශනයක්. අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතරේ ෂෙයා කරන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.